ආයිබෝවන් කියලා පිළිගන්නවා. අදත් යාළුවෝ සියලු දෙනාම ඩිරිව් ට්‍රේඩර් නාලිකාව වෙනුවෙන්. ඔයගොල්ලන්ට අද මේ වීඩියෝ එක හරහා දකින්න ලැබෙන්නේ ළමයි ඔයගොල්ලෝ හිතන්නේ නැති පුංචි මුදලක් වොලට් එකට ගෙනහලා කොහොමද ඒක ලොකු මුදලක් විදිහට ග්‍රෝ කරගන්නේ. උදාහරණයක් විදිහට ඩොලර් 10ක් මං වොලට් එකට ගෙනහලා ඔයගොල්ලන්ට ඒක ඩොලර් 32ක් දක්වා දවසින් ග්‍රෝ කරලා පෙන්නලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ හරහා අවස්ථාවක් ලැබෙනවා කොහොමද ඒක කරේ කියලා දැනගන්න. ඔයගොල්ලන්ට මේ ලැබිලා තියෙන ප්‍රොෆිට් කාඩ් එකේ තියෙන ළමයි මම මේක ග්‍රෝ කරන්න පාවිච්චි කරලා තියෙන ස්ට්‍රැටජි. එතකොට ලංකාවේ ට්‍රේඩින් කියන දේ කරන්න ගියාම විශේෂයෙන් ඩිරිව් ට්‍රේඩින් වලදී ඔයගොල්ලෝ කෝස් කරන්න ගිහිල්ලා කෝස් එකට ෆ්‍රී එකක් ගෙවලා ඒකෙන් ලබා දීලා තියෙන ස්ට්‍රැටජි ටික හරහා ඔයා තනියෙන් ප්ලේ කරන්න ගිහිල්ලා ඔයා දාලා තියෙන සමහරක් වෙලාවට ඩොලර් 100ක් වගේ ලොකු මුදලක් වෙනකන් ඔයා ඒක ලොස් කරගෙන තියෙනවා. ඩොලර් 100ක් කියන එක ලොකු මුදලක් කියලා මම ඕගොල්ලන්ට කියන්නේ ලංකාවේ අයට ඇත්තටම ඩොලර් 100ක් කියන්නේ ලොකු මුදලක්. හැබැයි මම ඔයාට කියන්නේ ඔයාගේ අතේ තියෙන පුංචි මුදල ඩොලර් 10 15 20 වේවා ඒක කොහොමද ඔයා ඔයාගේ දවසේ ටාගට් එක වෙනුවෙන් ග්‍රෝ කරගන්න කියලා තමයි ඔයාට කියලා දෙන්නේ. ඒ වෙනුවෙන් ලංකාවේ එතෙක් මෙතෙක් කෝස් වලදී කියා දීපු නැති සුපිරිම ස්ට්‍රැටජි කීපයක් ඕගොල්ලන්ට ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා මේ නාලිකාව හරහා. ඉතින් ඒ වගේම ඒ ස්ට්‍රැටජි ටික දීලා ඔයගොල්ලන්ට නිකන් තනියෙන් ට්‍රේඩ් කරන්න කියලා මම කියන්නේ ළමයි මේ නාලිකාව හරහා ලයිව් ට්‍රේඩින් වලට ඉදිරියේ දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ ලයිව් ට්‍රේඩින් වලට ඇවිල්ලා කරන්නේ ඔයගොල්ලන්ට ලබා දීලා තියෙන ස්ට්‍රැටජි ටික හරියට තිතට ප්ලේ කරන්නේ කොහොමද කියලා ඔයගොල්ලන්ට අපිත් එක්ක ලයිව් එකතු වෙලා කරන හැටි තමයි කියලා දෙන්නේ. ඉතින් ඒ නිසා දවසට මැච් එකක් ගහගන්න කැමති, ගේමක් ගහන්න කැමති ආදරණීය කොල්ලෝ හැමෝටම ආරාධනා කරනවා. විශේෂයෙන් ඔයා අපේ නාලිකාව බලන අලුත් යහළුවෙක් නම් අපේ නාලිකාවේ subscribe button එක click කරලා තියාගන්න, bell icon එක click කරලා තියාගන්න. එතකොට අපි දාපු ගමන් වීඩියෝ එකක් වාට notification එකක් ලැබෙයි. ඒ නිසා ඔයාගේ යාළුවෝ අතර මේ වීඩියෝ එක share කරගන්න, එකතු වෙන්න කියලා ආරාධනා කරනවා අපිත් එක්ක හැම දිනාටම. හැමෝටම ජයග්‍රහී දිනයක්. good luck.